ඔන්න ඉතින් අලුත් වීඩියෝ එකක් අරගෙන කාලෙකට පස්සේ මං ආවා ඔයාලා අතරතුරට. ඉස්සෙල්ලාම ප්‍රාර්ථනා කරන්නම් ලබන්නා වූ සිංහල හා දෙමළ අලුත් අවුරුද්ද සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා. ඉතින් මේ වෙනකොට කොයි කවුරුත් දන්න රීකන්ඩිෂන් කෙල්ල. එහෙමත් නැත්නම් යුරේනි නොෂිකා කියන්නේ අපි කවුරුත් ආදරය කරන කෙනෙක්. ඉතාමත් දක්ෂ නිරූපණ ශිල්පිනියක්, රංගන ශිල්පිනියක් කීවොත් මා නිවැරදියි. ඒ වගේම ඇය නිවේදනයටත් ඉතාමත් දක්ෂයි. ඉතින් බුකියේ නිතරම කතාබහකට ලක්වෙන හැමෝගේම ආදරය දිනාගන්න ආදරණීය චරිතයක් තමයි යුරේනි නොෂිකා කියලා කියන්නේ. කලින් කලට විවිධ විලාසිතාවන් කරළියට එක් කරන ඇය හරිම ලස්සන යුවතියක්. ඔන්න ඉතින් මං අද ඔයාලා අතරතුරට අරගෙන ආවේ ආයෙමත් ඇයගේ බුකිය කළඹමින් අපූරු ඡායාරූප පෙළක් සමාජ මාධ්‍ය ගිණුමට එක් කරලා තිබුණ අපූරුව ගැන. ඉතින් මේ අතරින් කිහිපයක් තමයි මං අද ඔයාලා අතරතුරට අරගෙන ආවේ. ඉතින් මේ වීඩියෝ එක නරඹන ගමන්ම යුරේනි නොෂිකාට ආදරය කරන ඔයාලා පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට තෙරුවන් සරණයි.